ඔන්න ඉතින් වෙනදා වගේම අද වෙල්කම් කියලා පිළිගන්න අපේ Top Series YouTube channel එකට. අද අපි ඇවිල්ලා ඉන්නේ ඇඩ්වෙන්චර් වැඩකට. අද අපි ඉන්නේ හංවැල්ල චේ ඇඩ්වෙන්චර් පාක් එකේ. ඇඩ්වෙන්චර් වැඩ ගොඩක් ඉස්සරහට අපිට කරන්න තියෙනවා. ඉතින් ඒ අත්දැකීම් ඔයාලට ලං කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් රැඳී ඉන්න කියලා මතක් කරනවා වීඩියෝ එක පුරාවටම අපි යන් චේ එකේ මොකද වෙන්නේ බලන්න. චේ ඇඩ්වෙන්චර් පාක් එකේ අපේ ගමනේ තවත් එක් අංගයක් වුණේ අස්මඩල කඳු මුදුන තරණය කරන එක. ඉතින් තරමක් වෙහෙසකර ගමනකට පස්සේ අස්මඩල කඳු මුදුනට ළඟා වෙච්ච අපේ කණ්ඩායමට දැක ගන්නට ලැබුණේ ඉතාමත් සුන්දර වූ වටපිටාවක් සහිත පරිසරයක්. කරුවල වැටිගෙන එනවා. අද දවසේ ඉවෙන්ට් ගොඩක් කරා. ඉස්සලාම අපු ගමන් දුන්නා පොඩ්ඩක් වෝම් අප් වෙන්න පොඩි ගේම්ස් ටිකක් ටීම්ස් බෙදුවා. බෙදලා පොඩි වෝම් අප් ගේම් ටිකක් දුන්නා. ගොඩක්ම ෆන්. ඊට පස්සේ අපි පළවෙනි ඉවෙන්ට් එක විදියට ගියේ ටාගට් ෂූටින් එක. එයා රයිෆල් එකකින් ටාගට් ෂූටින් කරන්න ගියා. ඊට පස්සේ දෙවෙනි එක ආචර් දුන්නක් කරන් ඊතරට විදිහින් තමයි අපිට තිබ්බේ. ඊට පස්සේ පොඩි රෙස්ට් එකක් හම්බුණා. කට්ටිය ඊට පස්සේ ගියා හයිකින් එකට පොඩි පන්නයක් තියෙනවා. ඒ වගේම පොඩි අමාරු ගතියකුත් තියෙනවා. ලිස්ස වැඩි කට්ටිය ගියා. ඉතින් ඊට පස්සේ පල්ලෙහාට ඇවිල්ලා අපි ගියා සිප් ලයින් එකේ. ඊට පස්සේ අපිට ලන්ච් එක තමයි හම්බුනේ. ලන්ච් එක අරගෙන පොඩි රෙස්ට් එකකින් පස්සේ අපි ගියා ෆ්ලැට් වෝටර් රාෆ්ටිං. ෆ්ලැට් වෝටර් රාෆ්ටිං ගියා. බෝට්ටු වැද්දා. හරිම මහන්සි දැන් නම් ඇඟට පොඩි පන්නයක් දාන්න යන්නේ සින්දුවක් කියලා. ඩාන්ස් එකක් දාලා විනෝද වෙන්න තමයි බලාපොරොත්තුව. හංවැල්ල චේ ඇඩ්වෙන්චර් පාක් එකේ පළවෙනි දවසේ මේ විදිහට ඉවර වෙනවා. ඔයාලා හැමෝටම good night කියලා කියනවා. Y'all now listening to my man official. Yeah. Right now, y'all listening to my main man, official. Let's go.
good morning හැමෝටම. අද අපේ second day එක Sunday එක චේ ඇඩ්වෙන්චර් පාක් එකේ. ඉතින් අද උදේ අපිට තිබ්බා paintball event එක. ඉතින් කට්ටියම participate කරා. crew එක teams 4කට බෙදිලා teams දෙක තමයි play කරේ. චේ ඇඩ්වෙන්චර් පාක් එකේ adventures games ඔක්කොම ඉවරලා අපි යන්න තමයි දැන් යන්නේ. ඉතින් මතක ඇතුව පල්ලෙහා subscribe button එක තියෙනවා. ඒක ඔබන්න. ඒ වගේම bell icon එකත් ඔබලා තියාගන්න. එතකොට notification එකත් ගෙන්න ගන්න පුළුවන්. like එකක් දාන්න. ඒ වගේම තියෙන දේවල් ඔයාලගේ අදහස් ඔක්කොම පල්ලෙහා comment section එකේ දාන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් අපි වගේම ඔයාලටත් පුළුවන් හන්වැලචේ ඇඩ්වෙන්චර් පාක් එකට ඇවිල්ලා හොඳ ඇඩ්වෙන්චර් එක්ස්පීරියන්ස් එකක් ගන්න. මේ වගේම travel වීඩියෝ ගොඩක් ඔයාලට බලන්න පුළුවන්. පල්ලෙහා description එකේ තියෙන link එකට ගිහිල්ලා ඉතින් වීඩියෝ එක නරඹුවට බොහොමත්ම ස්තුතියි. මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට අපි සමු ගන්නවා. ඔයාලට සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. දනුක good morning කියන්නේ හැමෝටම Good morning all. all good morning all. ඔව් ඉන්න යනවා සකා ගාවට සකා කියන්නේ ඕක ඉන්නේ අපි යන්න කියලා මේ. මොකද යන්නේ පස්සේ ආයෙ ගන්නවා ආයෙ පොඩ්ඩක් මෙවුවා. පිස්සුලෝයි ගන්න ගංජා ගැහුවා. ඕ අපිත් එක්ක ඉන්නවා බුද්ධියයි මොන හරි කියන්න ඕක. ඇත්තටම මම නම් ආවේ ඇත්තටම මේ දිලීපගේ YouTube වීඩියෝ එකේ මුණ පොඩ්ඩක් දාගන්න. යාළුවනේ එන්න. දියයි ආයෙත් හම්බුණා. යේ. අපේ අයියා.